අද ඉතින් අපි ඔක්කොම එකට වැඩ කරන්නේ. ඉතින් එහෙම ආපු කට්ටිය වගේම ගොඩක් කට්ටිය. This is not motivation. This is activation. 2018 මම කයිට් ෆෙස්ටිවල් එක බලන්න ආවේ ඇත්තටම චතුර අයියා බලන්න තිබ්බ ආසාවට. හැබැයි එදා ඒ හිටපු ලොකු සෙනඟත් එක්ක මට එයාව හොයාගන්න බැරි වුණා. හැබැයි අද වෙද්දි ඔන්න ඒ හීන මගේ සැබෑ වෙලා තියෙනවා. අද ඉතින් අපි ඔක්කොම එකට වැඩ කරන්නේ. ඉතින් එහෙම ආපු කට්ටිය වගේම ගොඩක් කට්ටිය ඔන්න සරුංගල් සැණකෙළිය බලන්න මේ පාරත් එනවා. ඉතින් දිලුම් අපේ බිස්නස් එකේ දැන් සේවය කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් අගෝස්තු 9 වෙනිදා උදේට අපි තරගය ආරම්භ කරනවා. හවස එකට තමයි තියෙන්නේ සරුංගල් සැණකෙළිය හැම දෙනාටම විවෘත වෙන්නේ. පුංචි දරුවොත් එක්ක එන්න සරුංගල් 2500ක් අහසේ වර්ණවත් කරනවා ගාලු මුහුදුර අහසම. ඒ වගේම ලෝකේ ජාත්‍යන්තර වශයෙන් පැමිණෙන තරඟකරුවන් 80ක් රටවල් 30කින් එනවා. ඉතින් ලෝකේ වැඩිම පිරිසක් එකම දවසේ රැස් වෙන සරුංගල් සැණකෙළිය කියලා ජාත්‍යන්තර සරුංගල් සැණකෙළිය කියන්නේ මේ අපේ පුංචි රටේ ජාත්‍යන්තර සරුංගල් සැණකෙළිය. එහෙනම් කවද්ද එන්න ඕන? අගෝස්තු 9. එයා පුංචි කාලේ ආවා වගේ අද ඔයගොල්ලන්ගේ පුංචි කාලේ දරුවොත් එක්ක එන්න පුළුවන්.